සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ SL Game and Tech Boys YouTube channel එකට. මේ සැරේ ගෙන ආවේ 2TB pen එකක්. මේක ඇවිල්ලා 2 tera pen එකක් එහෙම නැත්නම් මේක ඇවිල්ලා format කරද්දී format කරපු machine එක off වෙලා current එකෙන් ගිහිල්ලා තියෙනවා. ඒක නිසා මේක format කරන්න දෙන්නේ නැහැ කියලා තමයි කිව්වේ. මේක ඇවිල්ලා මගේ යාළුවෙක්ට අයිති pen එකක්. අප්බලොම් මේ කොහොමද format කරන්නේ කියලා. මම මුලින්ම මගේ මේකට පෙන් එක ගහ ගන්නවා. ඒක ටික මම PC එකෙන් කරන විදිය වෙන්නන්නම්. පෙන් එක මෙතන වැටිලා තියෙනවා පෙන් එක ගහලා කියලා. ඒ මයි කම්පියුටර් වල නෑ පෙන් එක වැටිලා තියෙනවා. මම ඒක මැනේජර් එකට යනවා මේක තියෙනවද කියලා බලමු පෙන් එක. hard disk තුම පෙන්නනවා මෙතන. පල්ලෙහාට ගන්නවා. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන 2TB කියලා පෙන්නලා තියෙනවා. මේක තමයි පෙන් එක. format කරන්න දුන්නට මේක තමයි වැටෙන්නේ error එක. මම ගන්න කමාන්ඩ් මේක ගන්නවා මේ ෆෝමැට් කරනවා අපේ කමාන්ඩ් වලින් විතරයි පුළුවන් වෙන්නේ. මේක තමයි පෙන් එක. එතකොට මම අනිත් උඩ තුන hard.
මෙතන යාළුවනේ පෙන්නේ කොටස් දෙකකට කඩලා තියෙන මේකෙන් ඇවිල්ලා හෙල්ත් කියලා කැලලකට කැඩලා තිබුණ කොහොමද දැක්කනම් දකින්න ඇති අතන පාර්ට් 2 එකේ තමයි වැඩිම ජීවි ප්‍රමාණයක් තියෙන්නේ මම ඒක නිසා මෙතන දෙවැනි මේක තමයි ගන්නෙ let partition two කියලා මං ගන්නවා පේනවාද ෆෝමැට් කරන්න ඇවිල්ලා තියෙනවා දැන් පෙන් එක මුලින්ම අපි ගිහිල්ලා මැනේජර් එකෙන් බලමු දීලා තියෙනවද කියලා ෆෝමැට් කරන්න ඇවිල්ලා තියෙනවා ෆෝමැට් දෙනවා බලන්න උඹට පේනවාද ෆෝමැට් කරන්න කියලා පෙන් එක දීලා තියෙනවා මෙතන ඩිස්ක් මැනේජර් එකට ගියාට පස්සේ බලන්නට පේනවා ඇති මෙතන මේ තියෙන පෙන් එක 2TB පෙන් එකක් අන්තිම ස්ටාර්ට් ෆෝමැට් කරන එතන NTFX දීලා
මම NTF දෙනවා මෙතනින්. මේ පෙන්න වෙන්නට දීලා නැහැ. ආයි ෆෝමැට් කරන්න කියලා හිටින්නේ. මම කැන්සල් කරනවා. වලින් මම ෆෝමැට් කරලා බලමු. ෆෝමැට් පේනවා. උනාට තාමත් නෙගටිව් දෙන්නේ නැහැ. new volume කියලා වැටුණා මෙතනින් මැසේජ් එක ආවා. මට පේන්නේ නැති පෙන් එක තියෙනවා 1.9 TV කියලා. අපෝ කොටත් කියලා ෆයිල් එකක් හදලා බලමු new folder එකම ෆයිල් එකක් ගන්නවා. දාලා බලමු වැටෙනවා. පෙන් එකේ වැඩ ගන්න අරගෙන තියෙනවා. යාළුවනේ මගේ channel එක subscribe කරන්න, like එකක් දාන්න, අකෙන්ට බලන්න, ෂෙයා කරන්නයි කියලා ගාම. එහෙනම් සුබ දවසක් හැමෝටම.